ඔන්න ඉතින් අද මං ගේන්න හදන්නේ මගේ channel එකට සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. මට අලුතෙන් තෑග්ගක් විදියට ඒ කරන්ට් එකෙන් වැඩ කරන බැටරි වලින් වැඩ කරන දත් බුරුසුවක් හම්බ වුණා. අපි බලමු ඒක කොහොමද බැටරි දාලා වැඩ කරන විදියට හදාගන්නේ කියලා. ඔව් මේ විදියට අපි හරව ගන්නවා මුලින් අනිත් පැත්ත. ඊට පස්සේ ට්‍රිපල් A size pen torch battery දෙකක් දානවා. ඉතින් අර ධන ඍණ පැත්ත හරියට බලලා දාන්න ඕන. ඊට පස්සේ අපි දත් බුරුසේ යට පොඩි කෑල්ලක් එනවා. ඒක හරියට නොට් එකකුත් එක්ක ඒක සෙට් කරගන්න ඕන බුරුසුවට. දැම්මට පස්සේ ඒ වගේ සද්දයක් එනවා. අන්න ඊට පස්සේ අපි බටන් එක ක්‍රියාත්මක කරාට පස්සේ ඒ විදිහට වැඩ කරන්න පටන් ගන්නවා මගේ අලුත් රීචාර්ජබල් දත් බුරුසුව. එතකොට මේකට මේ කෑල්ල වෙනම අපිට කඩේ ගන්න තියෙනවා. ගෙවුනට පස්සේ අලුත් එකක් දාගන්න පුළුවන්. අපි දැන් බුරුසුවට එන්නේ එක බ්‍රෂ් එකයි වගේ. මං ඉස්සරහා වීඩියෝ එකේ පැහැදිලි කරනවා කොහොමද මේ බ්‍රෂ් එක ගෙවුනට පස්සේ අලුත් එකක් කඩෙන් ගන්න නැතුව ඒ බ්‍රෂ් එකම අලුත් විදිහට පාවිච්චි කරන්න කියලා. දැන් අපි ඒක සම්බන්ධ කරගන්නවා දත් බුරුසුවේ උඩ කෑල්ලට මේ ආකාරයට. හරි. දැන් ඔයාලට තියෙන්නේ දත් බුරුසුවේ දැන් සියල්ල වැඩ කරන විදිහට හදලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේක මේ දත් බෙහෙත් දාලා ඔයාගේ හැමදාම උදේට කිසිම මහන්සියකින් නැතුව දත් බුරුසුව දත් ටික මදින්න ඔයාගේ. මේ ආකාරයට පොඩ්ඩක් අවසරම් පෙන්නන් දත් බුරුසුව වැඩ කරන විදිය. හරි ලං කරන්න කැමරා එකට. පස්සට ගන්න. පස්සට ගන්න. අන්න ඒ ආකාරයට තමයි දත් බුරුසුව වැඩ කරන්නේ. හරි සියලු දෙනා සාදරයෙන් බොහොම ස්තුතියි සියලු දෙනා සම්බන්ධ වුණාට. තවත් මේ වගේම වෙන මේ වීඩියෝ හොඳයි නම් මේ වගේ තවත් අන්බොක්සිං වීඩියෝස් ඔයාලට කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. බොහොම ස්තුතියි යාළුවනේ. සුබ දවසක් වේවා.